අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සැමට කලින් සත්‍ය හරියටම කියන සියත ප්‍රධාන පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථමයෙන් සිරස්තල රටක ප්‍රමාණය හෝ ශක්තිය නොසලකා සාධාරණ ලෙස සැලකීම එක්සත් ජාතීන්ගේ කාර්යභාරයයි ජනපති 76 වන මහා මණ්ඩල සමුළුව අමතමින් කියයි ජනපති සමුළුව අමතද්දී පාස්කු ප්‍රහාරයේ වින්දිතීන්ට සාධාරණේ ඉල්ලා නිව්යෝක් නුවර විරෝධතා කෙරවල පිටියේ අවුල ගැන සාකච්ඡාවකට අගමැති ආණ්ඩුවේ හවුල්කාර පක්ෂ කැඳවයි යුගදනව් බලාගාරයේ විකිණීමේ මැදියම් රැයේ මහා පාවාදීම හෙලා දකිනවා විපක්ෂ නායක කියයි මම දන්න තරමින් විකුණලා නැහැ විදුලි බල ඇමති ලොකුගේ පවසයි අග්‍රාමාත්‍යවරයාගේ පෞද්ගලික වෛද්‍ය එලියන්ත වයිට් මහතා කොරෝනා වැළඳී මියයයි වයස අවුරුදු 12-19 අතර නිදන්ගත රෝග සහිත ළමුන්ට ෆයිසර් එන්නත ලබා දීම හෙටින් නැරඹෙයි එන්නත ගන්න බය වෙන්න එපා විශේෂඥ වෛද්‍යවරුන් අවධාරණය කරයි නිසි සෞඛ්‍ය මාර්ගෝපදේශ වලින් තොරව පාසල් ආරම්භ කළොත් පාසල් පොකුරු ඇතිවිය හැකි විශේෂඥ වෛද්‍ය හේමන්ත කියයි බාර් ඇරපු එකේ වැරද්ද මොකද්ද ඇරපු එකේ වගකීම කවුරුත් ගන්න නැත්නම් ඒ වගකීම මම ගන්න ලෑස්ති mantri dilan ප්‍රසිද්ධියම කියයි කවුද නෝදන්නේ නැහැ හැබැයි කවුරුත් එක බාරක නැත්නම් මං කැමති මං ඇරියා කියලා කියන්නේ මං කියන්නේ බාරේ පස්සෙන් මොකද තියෙන පස්සේ බාරේ යම් ශ්‍රී ලංකාවේ අත්‍යවශ්‍ය සංචාරකීන්ට එංගලන්තයේ දොර ඇරෙයි යහපත් කල්ක්‍රියාව මත රැඳවියන්ගේ සිරඳඬුවම් අඩු කිරීමේ වැඩපිළිවෙලක් වැලිකඩට ගිය ඇමති අලි සබ්‍රි කියයි මහබැංකු අධිපති වශයෙන් අජිත් නිවාඩ් මහතා පත් කිරීමටගත් තීරණය බල රහිත කරන ලෙස ඉල්ලා සමගි ජනබලවේගෙන් මූලික අයිතිවාසිකම් පෙත්සම් දෙකක් ප්‍රථමයෙන් දේශීය පුවත් ලොව සියලුම ස්වෛරි රාජ්‍යන්හි ප්‍රමාණීය හෝ ශක්තිය නොසලකා සාධාරණ ලෙස පහසුකම් සැලසීම එක්සත් ජාතීන්ගේ කාර්යභාරය බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ඒ එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලයේ 76 වන සැසිවාරය අමතමින් Sri Lanka has been very successful in its vaccination program. We have already fully vaccinated nearly all those above the age of 30. Everyone over the age of 20 will be fully vaccinated by the end of October. Sri Lanka is establishing a regional knowledge hub to facilitate exchange of lessons learned from COVID-19 and support countries to recover better. The world faces the even greater challenge of climate change. As a climate vulnerable country, Sri Lanka is deeply aware of the dangers of climate change. Sri Lanka's philosophical heritage, deeply rooted in Lord Buddha's teachings, sustainability is a cornerstone of Sri Lanka's national policy framework. Because of its impact on soil fertility, biodiversity, waterways and health, my government completely banned the use of chemical fertilizer, pesticides and weedicides earlier this year. Sri Lanka recognizes the urgent need to reduce use of fossil fuel and support decarbonization. Our energy policy seeks to increase the contribution of renewable sources such as solar, wind and hydropower to 70% of our national energy need by 2030. Sri Lanka welcomes the support of the international community as it engages in the task of reviving its economy. My government is focusing on extensive legal, regulatory, administrative, and educational reform to facilitate this and to deliver prosperity to all our people. Sri Lanka experienced the devastation wrought by extremist religious terrorists in the Easter Sunday attack. Terrorism is a global challenge that requires international cooperation, especially on matters such as intelligence sharing, if it is to be overcome. My government is committed to ensuring that such violence never takes place in Sri Lanka again. Sri Lanka's parliament, judiciary, and its range of independent statutory bodies should have unrestricted scope to exercise their functions and responsibilities. It is my government's firm intention to build a prosperous, stable, and secure future for all Sri Lankans, regardless of ethnicity, religion, or gender. I request the United Nations and the international community to ensure
the protection of the Buddhist heritage of Afghanistan. It is the role of the United Nations to facilitate this by treating all sovereign states, irrespective of size or strength, equitably and with due respect for their institutions and their heritage. මෙතර පාස්කු ප්‍රහාරයේ විඳි තින්ට යුක්තිය ලබා දෙන ලෙස සිටා ඇමරිකාවේ නිව්යෝක්හි විරෝධතාවයක් සංවිධානය කර තිබුණා මේ ඒ පිළිබඳව තොරතුරු ගෙනෙන සියත ජාත්‍යන්තර වාර්තාකරු ජනක පිටිගල මහතා අද ඇමරිකාවේ නිව්යෝක් නුවර වෙසෙන ශ්‍රී ලාංකිකයන්ට විශේෂ වූ දිනයක් ශ්‍රී ලාංකීය ජනාධිපති ගරු ගෝඨාභය රාජපක්ෂ මහතා ශ්‍රී ජාතින්ගේ මහා මණ්ඩලයේ 76 වන සැසිවාරය නිව්යෝක් නුවරදී අමතන අවස්ථාවේ නිව්යෝක් නුවර වෙසෙන ශ්‍රී ලාංකිකයන් පිරිස පක්ෂ පාට ආගම් ભેදයකින් තොරව රැලි ફોર ජස්ටිස් නමින් ප්‍රහස්කුපරායට ලක් වූ පිරිස වෙනෙන් යුක්තිය ඉටුවන ලෙස රැඩිය සංවිධානය කර තිබුණි. මෙම රැවිලිය සංවිධානය වෙනුවෙන් නාලක පියතුමන් හා රුවන්දන පියතුමන් සහ අනෙකුත් ආගමික නායක පියතුමන්ලාගේ මැදිහත් වීම සහ ජනතාවගේ මැදිහත් වීම යටතේ සිදු වුණි. ජනක පිටිගල සියත රූපවාහිනී සේවයේ වෙනුවෙන් නිව්යෝක් නුවර සිට. ಇದಕ್ಕೆ පින්නාල් ඉරික කූඩියවර්ගල් අනේවරුම් සත්‍යත්වக்கு මුන් නීතිக்கு මුන් නිරුත්තපඩ වේണ്ടും இலங்கையிலே வாழ்கின்ற கத்தோலிக்க மக்களுக்கு ஏற்பட்ட அநியாயத்தை அதை நியாயமான முறையிலே அவர்களுக்குண்டான நீதியை கொடுக்க வேண்டும் என்பதற்காக வேண்டி 300ක් දෙන ආසන්න පිරිසක් මිය ගියා ඊට හා සමාන පිරිසක් අද ඇඳන් උඩ ඉන්නවා සදාතනික ආබාධිතයෝ වෙලා අපි කෑ ගහලා කියනවා අධිකරණයට අධිකරණයට අපි කියනවා සාධාරණ ඉෂ්ට කරන්න කියලා ඒ අපරාධ කරුවන්ට අදාළ තොරතුරු ටික අධිකරණයට ඉදිරිපත් කරන්න සියලු පාර්ශ්වයන්ට ඉඩ දෙන්න ලංකාවට අනාගතයක් තියෙනවා නම් සාමයේ මිනිසුන්ට ජීවත් වෙන්නට අවශ්‍ය ගැටලු ප්‍රශ්න නෙමෙයි අවශ්‍ය මේ පාසල් ප්‍රහාරය පිළිබඳ මුළුමහත් ඇත්ත දැනගන්න එකයි ඒ සඳහා බල කරන්නට අපි අද මේ නිව්යෝක් නුවර රැස් වී සිටිනවා එතකොට වෙලා තියෙන සියලුම දෙනා ශ්‍රී ලාංකිකයන් වශයෙන් පාස්ක ප්‍රහාරයට පත් වෙච්ච සියලු දෙනා වෙනුවෙන් සාධාරණයක් ඉටු කරන්නට කියන ඒ ඉල්ලීම ඒ බල කිරීම කිරීමට තමයි මේ ශ්‍රී ලාංකිකයන් වශයෙන් සියලු දෙනාම එකතු වෙලා ඉන්නේ අද අපි හැම කෙනෙක්ම එකට කටයුතු සිද්ධ කරන්නේ අපිට අහිමි වෙච්ච ජීවිත වෙනුවෙන් අද ජීවිත ගොඩ ගන්නට බැරි වුණා ජීවත් වෙන කයි වෙනුවෙන් සාධාරණයක් ඉටු කරන්නට කියලා තමයි මේ සියලු දෙනාම පාස්කු ප්‍රහාරයේ විඳිතින්ට සාධාරණීය ඉල්ලා ජාත්‍යන්තරයේ පැවැත්වෙන විරෝධතා සම්බන්ධයෙන් ජනතා විමුක්ති පෙරමුණද අද අදහස් පළ කළා. නිව්යෝක් වල කරන කතාව සහ ලංකාවේ ඇතුලේ සමහර අය පාවිච්චි කරලා කරන ප්‍රකාශ තුලින් වෙන්නේ සම්පූර්ණ පරස්පරය. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ තුලදී සහතික වෙච්ච සහතික වීම යථාර්ථයක් බවට පත් කරන්න ලංකාව තුල ක්‍රියාමාර්ග ගන්න. පාස්කු ප්‍රහාරයෙන් වසර දෙකයි මාස පහක් ගත වූ මේ අවස්ථාවේදී අපි ආණ්ඩුවෙන් ඉල්ලා සිටින්නේ විඳිතයන්ට යුක්තිය ඉටු කරන්න අපරාධකරුවන්ට නිසි දඬුවම් දෙන්න. රට අභ්‍යන්තරයේ සාධාරණත්වයේ යුක්තිය ඉටු වෙන්නේ එතකොට ලෝකයේ විවිධ රටවල් පුරා විසිරී සිට ශ්‍රී ලාංකිකයෝ මේ ප්‍රශ්නය ජාත්‍යන්තරයේ හමුවට ගෙනියනවා. ඉතාලියේදී නිව්යෝක් වලදී අපි දැක්කේ ඒක. රට තුල යුක්තිය නීතියේ සාධාරණත්වය ඉටු කරන්න එහෙම ඉටු කරනවා නම් මෙවැනි ප්‍රශ්න ජාත්‍යන්තරයට යන්නේ නැහැ. කෙරවල පිටිය විදුලි බලාගාරය දේශපාලනයේ සහ රට උණුසුම් කරමින් නැති අලුත්ම මාතෘකාව රජය නියෝජනය කරන දේශපාලන පක්ෂ වෙතින්ද මෙම විදුලි බලාගාරයේ කොටස් අමරිකානු සමාගමකට ලබා දීම පිළිබඳව විරෝධතාවයක් එල්ල වෙමින් පවතිනවා එවන් පසුබිමක අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් ආණ්ඩුව නියෝජනය කරන හවුල්කාර දේශපාලන පක්ෂ අතර විශේෂ සාකච්ඡාවක් අද පසුරුවේ අරියගහ මන්දිරයේදී ආරම්භ වුණා ජනතාවට කරගන්න අවශ්‍ය එහෙමත් නැතිනම් රටකට කරගන්න අවශ්‍ය දේ ඉෂ්ට කරන්නයි දේශපාලචින් බලයට ගෙන එන්නේ දේශපාලචින් බලයට ගෙන ීමේ මූලික පරමාර්ථය එය උනත් බොහෝ අවස්ථාවලදී දකින්නට ලැබෙන්නේ ජනතාව අකමැති සහ ජනතාවටම නොදන්වා ජනතාවගේ ජීවිත පිළිබඳව සහ රට පිළිබඳව දේශපාලචින් තීන්දුව తీරන ගැනීමයි ඕනෑම පාලන සමයක් තුල මෙලෙස සිදු කළ දේ පිළිබඳ නිදර්ශන ඕනෑතරම් අපිට ඉදිරිපත් කරන්නට පුළුවන්. ඒවා පසකින් තබා ආසන්නයේම පැමිණ ඇති ප්‍රධාන ගැටලුව පිළිබඳව අපි අවධානය යොමු කරමු. දැන් කරලියට පැමිණ ඇති ප්‍රධාන මාතෘකාව බවට පත්ව තිබෙන්නේ කෙරවල පිටිය විදුලි බලාගාරය සම්බන්ධ ගැටලුවයි. කෙරවල පිටිය විදුලි බලාගාරයේ 40%ක කොටස් හොර රහසේම ඇමරිකානු සමාගමකට ලබා දුන් බවට මෙවන විට රජයට බරපතල ලෙස චෝදනා එල්ල වෙමින් පවතිනවා. ඊයේ දින කණිජ තෙල් විදුලි සහ වරාය වෘත්තීය සමිතී ඒකාබද්ධව මාධ්‍ය හමුවක් කැඳවමින්
කෙරවලපිටිය බලාගාරයේ 40% කොටස් සහ ඉදිකිරීමට යෝජිත LNG බලාගාරය විදේශීය රටකට ලබා දීමට විරෝධය පළ කරමින් දැවැන්ත විරෝධතා ව්‍යාපාරයක් ආරම්භ කරන බවට ප්‍රකාශ කළා. මෙවන විට ජනතා විමුක්ති පෙරමුණ සමග ජනබලවේගය ඇතුළු දේශපාලන පක්ෂ රැසක්ද තවත් සමාජ කණ්ඩායම් රැසක් මේට දැඩි විරෝධය පළ කරමින් අදහස් දක්වමින් සිටිනවා. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාද නිවේදනයක් නිකුත් කරමින් අද ප්‍රකාශ කළේ මැදියම් රැයේ මහා පාවාදී මෙහෙවත් කෙරවල පිටියේ විකිණීම වහා හකුලාගත යුතු බවයි. බලය ලබා ගැනීම උදෙසා මේ රටේ මහජනතාවට මැතිවරණයට පෙර ආතුව ඉදිරිපත් කරන ලද දේශප්‍රේමී දේශහිතේශී ජනතාවාදී සියලු පොරොන්දු සහ ප්‍රතිපත්ති අලියම ලු කෙළපිඩක්සේ කුඩු කූඩේ විසිකොට ඇති වර්තමාන ආණ්ඩුව ඊට සහ මුලින්ම ප්‍රතිපක්ෂ ප්‍රතිපත්තියක් අනුගමනය කරමින් මුළු රටම මහත් ව්‍යසනයක් කරා තල්ලු කරමින් සිටින බවත් විපක්ෂ නායකවරයා පවසනවා. පසුගිය දා සූම් තාක්ෂණය හරහා මැදියම් රැයේ පවත්වන්නට යෙදුණු කැබිනට් රැස්වීමේදී අතිශය හිතුවක්කාරී ලෙසත් හිතුවමනාපයටත් කෙරවල පිටිය යුගතනව විදුලි බලාගාරය මේවන විට මේ රටට අහිමි කිරීමේ අත්නෝමතික තීරණය ආණ්ඩුව විසින් ගෙන ඇති බවද හෙතෙම පෙන්වා දෙනවා. එමෙන්ම යුගතනව බලාගාරයේ වෙස්ට් කෝස්ට් පවර් සමාගමේ 40% කොටස් හිමි කර ගැනීම සඳහා අදාළ නීතිමය ගිවිසුම අත්සන් කළ බව ඇමරිකාවේ නිව් ෆෝට්‍රස් එනර්ජි සමාගම තහවුරු කර ඇති බවයි විපක්ෂ නායකවරයා සිය නිවේදනයෙන් පවසන්නේ. මේ වන විටත් කෙරවල පිටිය යුගතනව විදුලි බලාගාරයේ කොටස් විදේශීය සමාගමකට ලබා දුන් බවට පැවසෙන සිදුවීම සම්බන්ධයෙන් රජයේ නියෝජනය කරන පක්ෂ 11ක නියෝජිතින් සහ නායකයින් වෙන්වෙන් වශයෙන් හමු වී පසුගිය දිනවල සාකච්ඡා කරමින් ඊට සිය අප්‍රසාදය පළ කර තිබුණා. කෙසේ වෙතත් මේ සම්බන්ධයෙන් සාකච්ඡා කිරීමට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අද පස්වරුවේ අරලියගහ මන්දිරයේ ආණ්ඩුව සමග සම්බන්ධ වී සිටින දේශපාලන පක්ෂ නායකින් සහ නියෝජිතින් සමග සාකච්ඡාවක් අද පස්වරුවේ ආරම්භ වුණා. කෙරවල පිටිය විදුලි බලාගාරයේ කොටස් ඇමරිකානු සමාගමකට ලබා දීමට ගෙන ඇති බව කියන තීරණය සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවේ පළ වූ අදහස් කිහිපයක් මේ. LNG සැපයීම පිළිබඳ තියෙන ටෙන්ඩර FSRU සඳහා ටෙන්ඩර මේ ටෙන්ඩරය මේ මොහොතේ සජීවීව තීදි තමයි විදුලි බල මණ්ඩලයට කියන්නේ නැතුව පෙට්‍රෝලියම් කෝපරේෂන් එකට කියන්නේ නැතුව විදුලි බල ඇමති ලොකුගේට කියන්නේ නැතුව ඛනිජ තෙල් සහ ගෑස් පිළිබඳ ඇමති ගම්මන්පිලට කියන්නේ නැතුව තනි මතයට මේක කරන්නේ මේක පුදුම ලැජ්ජාසහගත වැඩ බල සාක්ෂි සුරක්ෂිතතාවය පාවල දෙනවා කියන්නේ මේ රට පාවල දෙනවා කියන එකමයි ඊට වඩා වෙන දෙයක් ඇත්තේ නැහැ මම දන්න තරමින් විකුණලා නැහැ. ඒ ව්‍යාපාරයේ කොටසක් තමයි දිය දෙන්න. මොකද ඒක 100%ක් රජයට ආйти. මුදල් අමාත්‍යාංශයට 50%ක් ආйти. ඒ 50%න් 40%ක් දීලා තිනවා ඒක ආයෝජනය කරන්න. එහෙම නැත්නම් විකිණීමක් කරලා නැහැ. මම දන්න විදිහට නම් ඒ කැබිනට් මණ්ඩලයේ තිබුණා කවුරුවක් ඒ පිළිබඳව සාකච්ඡා කරේ නැහැ. කෙරවල පිටිය බලාගාරය කුප්‍රකට රහස් ගිවිසුමක් කරහා තමයි මධ්‍යම රාත්‍රී 12:06ට ඇමරිකානු නිව් පෝර්ට් සමාගමට පවරා දීලා තියෙන්නේ. නලපද්ධතිය ඉදිකිරීම ඩොලර් මිලියන 250ක ව්‍යාපෘතියක්. ඒ ගිවිසුම් ප්‍රකාරව ස්වභාවික ගෑස් සැපයුම මුළුමනින්ම ඇමරිකානු පෝර්ට් සමාගම වෙත පැවරී. බලශක්ති ස්වාධීනත්වයේ මුළුමනින්ම නැති වෙනවා. ජාතික ආරක්ෂාවට බරපතල තර්ජනයක් වෙනවා. ඇමරිකා එක්සත් ජනපදයට ඕනම අවස්ථාවකදී පුළුවන්කම ලැබෙනවා. ස්විච් එක ඔෆ් කරපු ගමන් ලංකාවේ බලශක්ති මුළුමනින්ම ක්‍රියා කරන්න මේ රටේ ජනතාවගේ ස්වෛරත්වයේ ස්වාධීනත්වයට රහිවගත් ක්‍රියාමාර්ගයක් මොකෝ දැන් කියන්නේ දේශමාමකයෝ මොකද එදා ඇමරිකාවට රීව පෙළපාලි ගියායි දැන් කියන්නේ. ඒ වගේම මතක තියාගන්න ඕන ලංකා විදුලි බල මණ්ඩලයට අයිති කැලණතිස්සේ තියෙන බලාගාර ගණනාවක් ගෑස් වලින් දුවවන්න පුළුවන් ලාබෙට ඒ බලාගාරවලත් අයිතිය මේ සමාගමට යට වෙන. ලංකාවේ ගෑස් සැපයුම මේ ඇමරිකානු සමාගමට සින්නක්රව විකුණා දැමීම තමයි මේ සිදු කරන්නේ. මේ රටේ සිදු වෙච්ච දැවැන්තම දේශද්‍රෝහී පාවාද ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපති වෙලා ඉන්නකොට මහින්ද රාජපක්ෂ මහත්මයා අගමැති වෙලා ඉන්නකොට මේ රටේ සම්පත් කාටවත් විකුණන්නේ නැහැ. ඒ කියන්නේ මේ රටේ මිනිස්සුන්ගේ ඇඟ ඇතුලේ දන්නවා ඒගොල්ලෝ. සැකයක් ඇති වෙන තැන් තියෙනවා නම් ඒක ගැන ප්‍රශ්න මතු කරන එක හොඳයි. මොකද අපිට ඒ සැක දුරු කරගෙන ඒ වැඩේට යන්න ඕනේ. චීනය, ඇමරිකාව සහ ඉන්දියාව කිසිම යුදමය ක්‍රියාමාර්ගයක් ගන්නේ නැතුව මේ වන විට අපේ රට ආක්‍රමණය කරමින් යනවා. මෙම යුගතනමේ බලාගාරය ඩීසල් බලාගාරයක් ඒක ඕනෑම අවස්ථාවක ස්වාභාවික ද්‍රව වායුව වලට පත් කරන්න පුළුවන් ඒ සඳහා ටෙන්ඩර් කැඳවීමක් කරලා තිබුණා 2021 වසරේ පෙබරවාරි 18 වෙනිදා ලංසුකරුවන් විශාල ප්‍රමාණයක් වෙලා හිටියා එම ලංසුවේ කොන්දේසිවල තිබුණා විසිම කෙනෙකුට දිනෙන් පස්සේ මාස 6කට පස්සේ නැවත මේකට ඉල්ලුම් කරන්න බැහැ ටෙන්ඩරය විවෘත කරන්න දිනයක් දෙකක් තුනක් තියෙද්දි ඇමරිකාවේ පෝට්‍රස් සමාගමට මේ ලබා දෙන්න කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කරලා තියෙනවා බැසිල් රාජපක්ෂ මැතිතුමා විදේශිකයන් සතු වුණොත් අපේ රටේ බලශක්තියට මොකද වෙන්නේ මේක රාජ්‍ය ආරක්ෂාවට තල් ප්‍රශ්නයක්
ඇමරිකානු සමාගමකට ලබා දීලා නැහැ. නමුත් ඒක සමාගමක ඒ යෝජනාවක් අධ්‍යයනය කරලා තියෙනවා. ඒ අධ්‍යයනය කරලා තියෙන්නේ කැබිනට් ආයෝජන පිළිබඳව කල්පනා කරන කමිටුවක් තියෙනවා. කැබිනට් එකෙන් පත් කරපු ඒ කමිටුව යටතේ පිළිබඳව අධ්‍යයනයක් කරනවා කරලා තියෙනවා පමණයි. එහෙම නැතුව ගිවිසුම් අසම් කරලා නැහැ. නමුත් ඉදිරි කාලෙදී ඒක ටෙන්ඩර් පටිපාටියේ යටතේ තමයි අනිවාර්යයෙන්ම ගිවිසුමක් අසම් කරන්න ඉස්සෙල්ලා තෝරා ගැනීම කරන්නේ. මේ කම්පැනියට පුළුවන් බලශක්තිය නිෂ්පාදනය කරන ප්‍රධාන පුරුකක් හැටියට හෙට විදුලි බිල වැඩි කරන්, විදුලිය කප්පාදු කරන්, විදුලිය කපන්න අපිට කරන්න දෙයක් නැහැ උඩ බලාගෙන ඉන්න වෙන්නේ. ආණ්ඩුවට කියනවා අපි හෙට ඉඳන් විදුලි බිල වැඩි කරනවා, එහෙම නැත්නම් විදුලිය කප්පාදු කරනවා, අපිට ඕන දේ උඹලා කරපන්. ආණ්ඩුවට දන ගහන්න වෙනවා. එහෙම නැත්නම් විපක්ෂයට කියන්න පුළුවන් අපි ආණ්ඩුව දන ගස්සනවා, උඹලා අපිට ඕන දේ කරපන්, උඹලා අපි බලයට ගේනවා කියලා. රටේ සමස්ත දේශපාලනයම මේ අය හසුරවන්න පටන් ගන්නවා මේ ජාත්‍යන්තර කොම්පැනි ටික. මේක තමයි ඇත්ත කතාව. විදුලි බලාපාරයත් ආරක්ෂා කරගෙන රටේ ජනතාවටත් යම් සහනයක් සලසලා දෙන්න පුළුවන් වැඩපිළිවෙලක් තියෙනවා නම් ඒක ක්‍රියාත්මක කරන්න ආණ්ඩුවක් හැටියට අපි සූදානම්. යම් ගිවිසුමක් සිද්ධ කරා නම් ඒක මේ මධ්‍යම රාත්‍රියේ හැම කරන්නේ නැහැ. ඒක පාර්ලිමේන්තුවත් එක්ක කතා කරලා අපේ මන්ත්‍රී කණ්ඩායමත් එක්ක කතා කරලා රටට එලි කළා කරනවා මිසක් හොර රහසේ කරන්න තරම් අපිට වංචාව දූෂණය කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ ආණ්ඩුවට. ලෝකේ කිසිම රටක නැති ඉතාම ගණන්ම විදුලිය තිබෙන රටක් ශ්‍රී ලංකාව. දැන් මේ විදුලි බල පද්ධතිය රටේ විදුලි පාරිභෝගික ජනතාවට යහපත් පරිදි හැසිරිය යුතුව තිබෙනවා. යම් කිසි විදියකට මේ බලාගාරය සම්බන්ධයෙන් ඇමරිකාව වෙන්න පුළුවන්, ඉන්දියාව වෙන්න පුළුවන්, ජපානය වෙන්න පුළුවන්, චීන වෙන්න පුළුවන්, කාත් එක්ක හරි කමක් නැහැ. මේ ලැබෙන මුදල් ශ්‍රී ලංකාවේ කුමක් සඳහාද ආයෝජනය කරන්නේ කියලා රටට හෙළිකල යුතුව තිබෙනවා. අග්‍රාමාත්‍යවරයා සහ ආණ්ඩුවේ හවුල්කාර පක්ෂ අතර යුගතනෝ බලාගාරය සම්බන්ධයෙන් අද පසුරුවේ පැවති සාකච්ඡාව මීට සුළු මොහොතකට පෙර නිමාවට පත්ව තිබෙනවා. මේ පිළිබඳ වැඩිදුර තොරතුරු අපගේ රාත්‍රී 9:35 ප්‍රවෘත්ති විකාශයෙන් බලාපොරොත්තු වන්න. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ පෞද්ගලික වෛද්‍යවරයා ලෙස කටයුතු කළ ඒලියන්ත වයිට් මහතා කොවිඩ් වෛරසය ආසාදනය වී මිය ගොස් තිබෙනවා. ඒ පෞද්ගලික රෝහලක ප්‍රතිකාර ලැබමින් සිටියදී මේ අතර නිසි සෞඛ්‍යාරක්ෂිත ක්‍රමවේදය යටතේ පාසල් විවෘත නොකළ පාසල් පොකුරු ඇති විය හැකි බව විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා පවසනවා. කොවිඩ් වෛරසය ආසාදනය වී පෞද්ගලික රෝහලක ප්‍රතිකාර ලැබූ ඒලියන්ත වයිට් මහතා ඊයේ රාත්‍රියේ අභාව ප්‍රාප්ත වී තිබෙනවා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ පෞද්ගලික වෛද්‍යවරයා ලෙසයි එතුමා කටයුතු කළේ. රජකෙතර වෙදදුරු ලෙස විරුදාවලිය ලැබූ ඒලියන්ත වයිට් මහතා මෙරට රාජ්‍ය නායකින්ට මැති ඇමතිවරුන්ට සහ ප්‍රභුහුන් රසකට මෙන්ම ක්‍රීඩකින් ඇතුළු විවිධ ශේෂ්ත්‍රවල පිරිස සඳහා විවිධ රෝගාබාධවලට ප්‍රතිකාර කර තිබෙනවා. ඒලියන්ත වයිට් මහතාගේ අභාවය පිළිබඳව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාත් ට්විටර් සටහනක් තබමින් සිය ශෝකය පළ කර තිබෙනවා. මේ අතර සුපිරි වේගපන්දු යවන ක්‍රීඩක ලසිත් මාලිංග මහතාද සිය ට්විටර් ගිණුමේ සටහනක් තබා තිබුණා. 2008 දී මගේ පාදයේ ඉන්ජරියක. ඇත්තටම හාස්කමකින් සුවය ලැබූ ඉන්ජරියක. ඒ හාස්කම කරපු එතුමාට මම හදවතින්ම ස්තුතිවන්ත වෙනවා. ඔබට අමා මහ නිවන් සුව පතමි යන්න එහි දැක්වෙනවා. ඒ අනුව ඒලියන්ත වයිට් මහතාගේ දේහය පිළිබඳ අවසන් කටයුතු අද පෙරවරුවේ සිදු කෙරුණා. මේ වන විට කොවිඩ් වෛරසයට ගොදුරු වී කිසිදු වයස් භේදයකින් තොරව, තනතුරු තානාන්තරවලින් තොරව සහ කිසිදු ජාති කුල ආගම් භේදයකින් තොරව බොහෝ දෙනා මියතිමින් සිටිනවා. සෑම අවබෝධ කරගත යුතු සත්‍යය වන්නේ අවිද්‍යාව අසත්‍ය හෝ මිත්‍යාව නොව කොවිඩ් වෛරසයෙන් ආරක්ෂා වීමට ලෝකයේම පිළිපදින නිසි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද නොපිරිහෙලා ඉටු කිරීමයි. කොවිඩ් වෛරසය ආසාදනය වී සිදු වූ තවත් මරණ 72ක් අද වාර්තා වුණා. මියගිය පුත්කලින් අතරට කාන්තාවන් 30 දෙනෙකු හා පිරිමි පුත්කලින් 42 දෙනෙකුද ඇතුළත්. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 12,448ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. කොවිඩ් වෛරසය ආසාදනය වූ නව රෝගීන් 918 දෙනෙකු පිළිබඳවද අද පස්වරුව වන විට වාර්තා වුණා. පාසල් යළි ආරම්භ කිරීම සම්බන්ධයෙන් අධ්‍යාපන අමාත්‍යාංශයේ අවධානය යොමු තිබෙනවා. ඒ අනුව ඒ සම්බන්ධයෙන් හෙට දිනේ ජනතාව දැනුවත් කිරීමට නියමිත බවයි අධ්‍යාපන අමාත්‍යාංශය සඳහන් කළේ.
මේ අතර නිසි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද යටතේ පාසල් විවෘත නොකළහොත් පාසල් පොකුරු ඇතිවීමේ අවදානමක් පවතින බව විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා පවසනවා. කියන ළමයි කියන්නේ මිනිස්සු සංකූලතා සහ මරණ සිදුවීම අවම වුණත් ඔවුන්ට රෝගේ වැළඳෙන්නේ නැහැ කියලා සහතික වෙන්න බෑ. එන්නත ලබා දුන්නත් ඒ රෝගේ වැළඳෙනවා. එතෙන්දී අර අපි කියන සෞඛ්‍ය පුරුදු අනුගමනය කිරීම හරහා පමණයි පුද්ගලයෙක්ගෙන් පුද්ගලයෙකුට රෝගය වැළැක්වීම වළක්වා ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා පාසල් විවෘත කරන අවස්ථාව තාවලදී ඒ අවශ්‍ය කරන මූලික සෞඛ්‍ය පුරුදු අනුගමනය කිරීමට අවශ්‍ය පසුතලය සකස් කරමින් පමණක් මේක කටයුතු කළ යුතුයි. එසේ නොවුනොත් ඔය කවුරුත් කියන විදිහට පොකුරක් ඇතිවීම නැහැයි කියන්නේ අපිට මොනම ආකාරකින්වත් සහතික වෙන්න බෑ. කටුනායක ගුවන්තොටුපළ පරිශ්‍රයේ නව PCR පරීක්ෂණාගාරයක් අද විවෘත කෙරුණා. ඒ සෞඛ්‍ය අමාත්‍ය ආචාර්ය කේලිය නබුක්වැල්ල මහතාගේ ප්‍රධානත්වයෙන් මේ COVID-19 වසංගතය අපි නොසිතූ විදිහට මුළු ලෝකයේම වෙලාගත් තත්ත්වයකට අදපත් වෙලා තියෙනවා. බොහෝ දෙනෙක් මේ සඳහා කතා කරනකොට කීවේ විසඳුම් නැති අවාසනාවන්ත තත්ත්වයකට ලෝකය පත් වෙලා තියෙනවා කියන එක. ලෝකයේ ඉතාමත්ම සාර්ථකවම මේ වැඩපිළිවෙල කරපු රටවල් මගේ මතකය හරිනම් 70%කට එහා ජනගහණයෙන් වැක්සින් දෙකම සහ බූස්ටර් එකක් බොහෝ මිනිසුන් පිළිගන්න කැමති සත්‍යයට වඩා මිත්‍යාව. පසුගිය කාලයේ පුරාවට තරුණයින් එන්නත්කරණය පිළිබඳව විශේෂයෙන් සමාජ මාධ්‍ය ඔස්සේ කිසිදු විද්‍යාත්මක සත්‍යතාවයක් නැති මිත්‍යා මත රාශියක් පළ වුණා. එහි ප්‍රතිඵලය වී ඇත්තේ තාමත් මෙරට තරුණයින් තුල එන්නත ලබා ගැනීමට ඇති මැලිකමයි. ඒ බව මනාවට පැහැදිලි වුණේ අද පුත්තලම ප්‍රදේශයේ එන්නත්කරණය තුලදී. වයස අවුරුදු 20 30 අතර 2000කට පමණ එන්නත ලබා දීමට සූදානම් කර තිබුණත් පැමිණි තිබුණේ 200කට වඩා අඩු පිරිසක්. අප නැවතත් මතක් කරන්නේ එන්නත ලබා ගැනීම අත්‍යවශ්‍ය බවයි. දීර්ඝකාලීන රෝගාබාධ වලින් පෙළෙන වයස අවුරුදු 12 19 අතර ළමුන්ට ෆයිසර් එන්නත ලබා දීම හෙටින් ආරම්භ වෙනවා. ඒ අනුව රිජ්වේ ආර්යා ළමා රෝහල, කුරුණෑගල ශික්ෂණ රෝහල සහ අනුරාධපුර ශික්ෂණ රෝහලේදී එන්නත් කරන කටයුතු සිදු කරන බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය අසේලු ගුණවර්ධන මහතා සඳහන් කළේ. කුරුණාගල දිස්ත්‍රික්කයේ කුරුණාගල ශික්ෂණ රෝහලේ, අනුරාධපුර දිස්ත්‍රික්කයේ අනුරාධපුර ශික්ෂණ රෝහලේ, කොළඹ LRH රෝහලේ අපි මෙම එන්නත්කරණය හෙට දිනේදී ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. අවුරුදු 12 සිට 19 දක්වා දරුවන්ගේ විශේෂිත වූ ලෙඩ රෝග සහ විශේෂිත වූ ආබාධ සහිත දරුවන්ට තමයි මෙම එන්නත්කරණය කරනු ලබන්නේ. එම එන්නත්කරණය එම රෝහලවල සිටින ළමා රෝග විශේෂඥ වෛද්‍යවරුන් සහ කායික රෝග විශේෂඥවරුන්ගේ සම්පූර්ණ අධීක්ෂණය යටතේ තමයි සිදුවන්නේ. මෙම එන්නත්කරණය කර ගැනීම සඳහා තරඟයක් ඇති කරගන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. ඕනිම එම රෝහල් වලින් ප්‍රතිකාර ගන්න ලබන ළමෙක් වෙනම් රෝහලට පැමිණිලා එම එන්නත ලබා ගන්න පුළුවන්. මේ අතර ජනාධිපති මාධ්‍ය කේන්ද්‍රයේ සංවිධානය කරන ලද මාධ්‍ය හමුවක් අද වීඩියෝ තාක්ෂණයේ ඔස්සේ පැවැතුණා. ඒ ළමා රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍යවරුන්ගේ සහභාගීත්වයෙන් ළමයි දැනට එන්නත්කරණය ෆයිසර් එන්නතින් තමයි කරන්න නිර්ණය කළ තිනේ. ඒ අනුව හෙට දර්ශීය වැඩපිළිවෙලක් ආරම්භ කරනවා ළමා රෝහලේ. පෝලිං වල කලබල කරන්න දෙයක් නැහැ. හැමෝටම එන්නත ගහනවා. හැබැයි දැනගන්නට අවශ්‍යයි අර නිර්දේශයයි දෙමාපියන්ගේ අස්සන ඒ කරුණු ටික සම්පූර්ණ වුණාට පස්සේ දරුවව අපි එන්නත් දීලා යම් කාලයක් නිරීක්ෂණය කරනවා. ඒක නිසා අර ඉතාමත්ම වේගෙන් පෝලිමට එන්නත් ගහගෙන ගහගෙන යන තත්ත්වයක් බලාපොරොත්තු වෙන්න එපා. යම් කිසි විදිහක යම් කිසි පමාවක් එන්න පුළුවන්. ඔබ දන්නවා බටහිර වෛද්‍ය විද්‍යාවේ මොනවා කරත් හැමදෙස්සෙම නිර්දේශ කරන දේ ක්‍රියාත්මක වීම සඳහා ඒ එන්නත ලබා ගන්නාගේ කැමැත්ත අවශ්‍යයි. ඉතින් ඒ නිසා මේ කැමැත්ත ලබා ගන්නවා කියන එක හොඳ දැනුමකින් යුක්තව කළ යුතුයි. එන්නත ලබා නොගෙන සිටීමෙන් ඇතිවිය හැකි දැඩි සත්කාරයකට යන්න තියෙන ඉඩකඩ, මිය යෑමට තියෙන ඉඩකඩ, පෙනහළු ආසාදන නිසා ඇතිවෙන තමන්ගේ ශරීරයේ තියෙන සක්‍රීයභාවය අඩු වීමට තියෙන ඉඩකඩ කියන මේ හේතු ගණනාවම වළක්වා ගැනීම සඳහා කොයි මට්ටමින් මේ එන්නත වාසිදායකද කියන කාරණය ඒ දරුවන්ට පැහැදිලි කර දීමේ වගකීම විශේෂයෙන්ම ඕනෑම ළමා රෝග විශේෂඥයෙක් හෝ කායික විශේෂඥ වෛද්‍යවරයෙක්ගෙන් ඔබ ඇහුවොත් ඒ අය පැහැදිලි කරලා දෙයි. මේ එන්නත් වලින් අපි 100%ක් රෝග ප්‍රචාරණය නවත්තන්න බෑ. නවත්තලත් නැහැ. ඒ හින්දා දෙමව්පියන්ටත් විශාල වගකීමක් තියෙනවා. දරුවත් සමග සම්බන්ධ වෙන අනිත් වැඩිහිටියන්ටත් වගකීමක් තියෙනවා. ඒ සෞඛ්‍ය පුරුදු ඒ ආකාරයට පවත්වාගෙන යන්න.
ළමුන් එනත් කන්නේ සම්බන්ධයෙන් විශේෂඥ වෛද්‍යවරුන් මෙලෙස අදහස් පළ කළා. විශේෂයෙන් දෙමාපියන් නැතේ තමයි මේ දරුවන්ගේ සෞඛ්‍ය සම්බන්ධ වගකීම තියෙන්නේ. එවැනි කිසිම ගැටලුවක් මේ එනත් සම්බන්ධයෙන් ඇති වෙලා නැහැ සහ විශේෂයෙන්ම වාර්තා වෙලා නැහැ. ඒක නිසා මේ සම්බන්ධ විශේෂයෙන්ම වෛද්‍ය අධීක්ෂණ යටතේ තමයි මේ සීළු ක්‍රියාවලියන් සිදු වෙන්නේ. එන්නේ මේ සීළු දේවල් ශ්‍රී ලංකාවට ගෙනත් තිබෙන්නේ විශාල පරිශ්‍රමයක් දැල්ලා සහ විශාල වේදමක් සිදු කළා. මේ ලබා දීපු අවස්ථාව මගහැරවා ගන්න නැතුව විශේෂ අවශ්‍යතාවයක් සහිත ඔබේ දරුවාගේ සෞඛ්‍ය සම්පන්න බව ගැන හිතලා ඔවුන්ට COVID-19 රෝග තත්ත්වයේ වැළඳුණොතින් ඔවුන්ට වෙන්න පුළුවන් සංගූලතා සහ විශේෂයෙන්ම අවාසනාවන්ත ලෙස මරණ සිදුවීමේ හැකියාව ගැන හිතලා මේ ලබා දීපු අවස්ථාව ලබාගෙන දරුවන් එන්නත්කරණය සඳහා අවශ්‍ය උපදෙස් ලබා දීපු වහාම ඒ සම්බන්ධව ඔබට අදාළ ළඟම රජයේ රෝහල වෙත යොමු වීම තමයි මේදී සිදු කරන්න පුළුවන්. ඉන්නත ලබා ගත්තට පස්සේ සමහර අයට උණ ගැනීම ඇඟේ වේදනාව එවැනි දේවල් ඇති විය හැකි. සමහරු අපින් ඇහුවා ඉන්නත ගන්න කලින් පැනඩෝල් පෙත්තක් දීලා යන්න ඕනද? එහෙම නැත්නම් වෙන බෙහෙතක් අරන් යන්න ඕනද? එහෙම කිසිම අවශ්‍යතාවයක් නැහැ. ඉන්නත ලබා ගත්තට පස්සේ උණ වගේ දෙයක් ඇති වුණොත් පැරසිටමෝල් පාවිච්චි කරන්න පුළුවන්. හොඳින් ජලය පානය කළ යුතුයි. විවේකයෙන් සිටිය යුතුයි. සාමාන්‍ය යම් යම් සුළු අතුරු ආබාධ තත්ත්ව ඇති වෙන්නේ පැය 48ක් වගේ සුළු කාලයකට. ඒ පැය 48න් එහාට අපි හිතමු කෙනෙක්ට උණ තිබ්බා කියලා දවස් 4ක් විතර වෛද්‍ය උපදේශ පතන්න ඕනේ. ඔබගේ දරුවන් අරිජාරය ලමාරෝවලේ ඒ තියෙන ඒ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්න ලියාපදිංචි වුණාට පස්සේ ඔබට දිනයක් සහ වේලාවක් ලබා ගැනීමට හැකියාවක් ලැබෙනවා. ඒ අනුව ඔබට ඇවිල්ලා අරිජාරය ලමාරෝවලේදී ඉතාමත් සුරක්ෂිත ආකාරයට මේ එන්නත ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. එන්නත දීමට ප්‍රථම සත්‍ය වෛද්‍යවරයෙක් පරීක්ෂා කළා. ඒ අවස්ථාවේදී මේ දරුවාට යම්කිසි එන්නත ලබා දීමට නුසුදුසු රෝග තියෙනවාද යැයි පරීක්ෂා කරනවා. අධික උණක් ඒ අවස්ථාවේ පවතිනවා නම් වමනයක් පාචනයක් වගේ දේවල් පවතිනවා නම් ඒ එන්නත ලබා දෙන්නේ නිරෝධායන ඇඳිරි නීතිය සමයේ මත්පැන් අලිවිසල් විවෘත කිරීම පිළිබඳව සමාජයෙන් බරපතල චෝදනාවක් එල්ල වෙමින් පවතිනවා. එවන් පසුබිමක රජයේ නියෝජනය කරන මන්ත්‍රීවරයෙකු වන ඩිලන් පෙරේරා මහතා අද ප්‍රසිද්ධියෙන් ප්‍රකාශ කළේ බාර ඇරපු එකේ කිසිම වැරැද්දක් නැති බවයි. ඒ වගකීම තමන් බාර ගැනීමට සූදානම් බවද අද පැවති මාධ්‍ය හමුවකට එක්වමින් මන්ත්‍රීවරයා වැඩිදුරටත් සඳහන් කළා. මිනිස්සු හිතුවේ දැන් බාර් එක අද ඇරිය හෙට වහනවා කියලා. ඉතින් සමහර කට්ටිය කියලා 10 15 12 ගත්තා ඉතින් වහපු කාලෙත් එක්ක වහන්න දින කාලෙත් එක්ක. කවුද අරින්නේ මොකද දන්නේ නැහැ. හැබැයි කවුරුත් එක බාර් එක නැත්තම් මං කැමති මං ඇරිය කියලා කියන්නේ. මං කියන්නේ බාර් පස්සෙන් මොකද තියෙන පස්සේ බාර් ඇරියම්. මේ රටේ බොන්න අයිතිය තියෙන්නේ සල්ලි තියෙන කාට විතරද? ලොක්ඩවුන් තිබුණත් නැතත් තියෙන එක විස්කිමයි ගහන්නේ. අර එදිනෙදා වේල හම්බ කරගෙන කන බුදේ මහන්සි වෙලා හැන්දෑවට ගිහිල්ලා අර බියර් කෑන් දෙයක් ගන්න ත්‍රිවිල් එකේ ඉන්න මල්ලියා එහෙම හැන්දාවට ගල් භාගයක් බොන ඒ කම්කරුව මේෂන්වරයා එයාව කසිපොල්ට දාන්නද කියන්නේ? බාර් ඇරියට මේ ආණ්ඩුව කිව්වද මේ බාරල තියෙන හැම කෙනාම කියලා බීපන් කියලා. බොන එක බීපන් මොන මොන කන්න බීටපන්. දැන් මම මේ දවස්වල බොන්නේ නැහැ. හැබැයි ඒකෙන් හැංගෙන්නේ නැහැ මම සදහට නොබී ඉන්නවා කියලා අපව. ඒක මගේ තීන්දුව. හැබැයි මම කියන්නේ සල්ලි තියෙන එක ලොක්ඩවුන් තිබුණත් නැති වුණත් ඇහුවත් ඇරියත් මිනිහා විස්කි ටික ගෙදරටම ගෙන්න ගන්නවා. බොන මිනිහා බොන එක නවත්තන්න බෑ නීති දාලා. මේක තලෙබාන රටක්ද? සිය වීතුග අලෙවි කර ගැනීමට නොහැකිව තවමත් ගොවි ජනතාව පීඩා විඳින්න සිටිනවා. මේ අතර වීතුග ආහාරයට ගැනීමට වනාලි රංචු මිනිපේ ජනපදයේ පුරා සැරිසරමින් නිවාස රැසකට අලාභහානි සිදු කර ඇති බවයි වාර්තා වන්නේ. සියු වීතුග අලෙවි කර ගැනීමට නොහැකිව දිවයිනේ ගොවි ජනතාව තවමත් දැඩි ලෙස පීඩාවට පත්ව සිටිනවා. වී සඳහා රජයේ නියම කළ සහතික මිල ප්‍රමාණවත් නැති බවටයි ගොවි ජනතාව දිගින් දිගටම චෝදනා කරන්නේ. අද වන විට ගොවි ජනතාව කබලෙන් ලිපට වැටි ඇති බව නම් නොරහසක්. මේ ඇලහැර ගොවිජන ව්‍යාපාරයේ ගොවීන්ට අත්ව ඇති ඉරණමයි. මෙවර ජලකන්නේ කුඹුරු අක්කර 35,000ක් වගා කළ ගොවීන් තම අස්වනු නෙලා අවසන් කළද විකුණා ගැනීමට නොහැකිව මේ වන විට පීඩා විඳිනවා. බඩුමිලත් එක්ක සාපේක්ෂව බලපුවම ඇත්තම ගොයියාගේ වීමිලටනේ දැනට මේ වැඩිලා තියෙන්නේ. දැන් කීරි සම්බයි සම්බයි ටික තමයි අපි දැන් ඉතුරු වෙලා තියෙන්නේ. නාඩු වලට 55ක මිලක් දුන්නට කීරි සම්බවලට ඉතින් අපිට දැන් තාම මිලක් නැහැ කොහෙවත් ගන්න තැනක් හරියට. ඉතින් ඇත්තටම ලොකු අසාධාරණයක් තමයි මේ ගොයියට කරන්නේ. අපි මේ පට්ටාවුවේ දුක් විඳලා වී වේරලා ඔක්කොම කරලා ගබඩාවට දෙන්න තමයි හරි ගස්සලා තියාගෙන ඉන්නේ. ඉතින් ගන්න තැනකුත් නැහැ, දෙන්න කෙනෙකුත් නැහැ. මෝල් වලට මේ කිරන්න දෙන්නෙත් නැහැ. වැඩිමල්ලට කිරුවත් අල්ලනවා geke හැමදාම යන ලොරි ටික නතර කර කර ගන් තනි කර රජයේ මේ ගොයිය අපහසුතාවයට අන්තිම අසරණ කරලා පත් කරලා දෙන වැඩක්ම නැහැ. මේ රජය ගැන කතා කරලා වැඩක් නැහැ.
අපි ගබඩාවට ගෙනihin දෙන්න. අපි ළඟට එන්න එපා. අපි ගබඩාවට ගෙනihin දෙන්නම්. හැබැයි අපිට නිශ්චිත මිලක් නියම කරන්න. ඔය රුපියල් 35ක් ලාභ තියනවා 25ක් ලාභ තියනවා කියලා බොරු ගණන් පොම්පෝරි නැතුව මේකේ තියෙන ලාභය අපිට දෙනවා නම් ලාභය තියෙන්නේ රුපියල් 5කවත් ලාභයක් නැහැ. මේ අතර මනම්පිටිය ප්‍රදේශයේ සතුස ශාකාව විවෘත කිරීමේ අවස්ථාවට රාජ්‍ය මාත්‍ය රොෂාන් රණසිංහ මහතා අද සහභාගී වුණා. එහිදී රාජ්‍ය මාත්‍යවරයා ප්‍රකාශ කර සිටියේ ඇතම් සහල් මෝල් හිමියන් ගොවි ජනතාව පලිහක් ලෙස භාවිත කරන බවයි. විශේෂයෙන් අපි දකින්නේ අපි කියන්නේ මෙච්චරයි ගොවි ජනතාවව සමහර මෝල් හිමිකරුවන් ගොවි ජනතාව පලිහක් විදියට යොදා ගන්න කටයුතු කරන්න උත්සාහ කරනවා අපි දැක්කා. ඔය කියන වී මෝල් හිමිකරුවන් ගොවියට ආදරේ ඉන්නම් 2015 2020ත් 2005ට පෙරත් මේ අය වීටිකට හොඳ මිලක් දෙන්න තිබ්බා. එහෙම දුන්නේ නැහනේ. 2015 20 වීටික රුපියල් 30යි 32යි. අද අපි සතුටුයි වීටිකට හොඳ මිලක් තියෙන. සහල් වලට අනිවාර්යයෙන්ම ඉදිරියේදී ජනාධිපතිතුමා මිල වැඩි කරලා දෙයි. අපි ඒක ඉල්ලුවා. ඉල යම් මට්ටමකට වැඩි කරන්න වෙන එක වැඩි කරලා දෙන්න. එතකොට මේ කූට ව්‍යාපාරිකයන්ට ඉඩක් තියන්න වෙන්නේ නැහැ. ගොවි ජනතාව මුහුණ පා සිටින ගැටලු පිළිබඳව සරුපිම ජාතික කෘෂි සභාව මාධ්‍ය හමුවක් ඇඳවමින් අදහස් පළ කළා. ගොවියන්ට දැන් ගොවිතැන එපා කරවල තියෙන්නේ. ඔවුන් අද තමන්ගේ වීටික විකුණ ගන්න බැරුව අන්ත අසරණ තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. කෘෂිකර්ම ඇමතිවරයා ඇවිල්ලා ගොවින්ට තර්ජනය කරනවා. අපි ඉල්ලන ගානට වීටික දීපන් නැත්නම් අපි පිටරටින් හාල් ගේනවා කියලා තර්ජනය කරනවා. අර පැත්තේ මෝල් හිමියෝ මට්ටු කරන්න කියලා යනවා. ගොවියන්ට වීටික තියාගන්න තැනක් නැහැ. ගෙවල් ඇතුලේ වීටික ගොඩ ගහගෙන ඉන්නකොට අලි කඩාවදී. මේ අතර දිනෙන් දින උග්‍රවන වනාලි තර්ජන හමුවේ සිය වීතෝක බේරා ගැනීමට නොහැකිව මිනිපේ ජනපදයේ ගොවි ජනතාවද පීඩාවට පත්ව සිටිනවා. දැන් හොඬ වැල දාලා මෙහෙම දැන් හොයනවා වීමල්ල ගන්න ජනලේ කඩන්න ගැහුව පුටු දෙක තුනකින් ඒ ගැහුවත් පුටු කැඩුනට ඉතින් එයාට රෙදෙන්නේ නැහැ නේ අපිට මොනවා හරි දීලා තියෙනවනම් පුටු වලින් ගන්න ඕනේ නේ ඉතින් අලියකුන්ට ලැජ්ජයි පුටු වලින් ගහනවා කියන කොට ඒකින්ද අපිට මොකක් හරි දැන් වනජීවියගේ මහතුන්ට රෑ කෝල් කරුවට පස්සේ ආ හසලකට දැනුම් දෙන්නම් එයි කිව්වා එච්චරයි ආයි ෆෝනුත් වැඩ නැහැ දීර්ඝකාලීනව බන්ධනාගාරගතව සිටින රැඳවියන්ට ඔවුන්ගේ යහපත් කල්ක්‍රියා මත සිරදඬුවම් අඩු කිරීමට අදාළ වැඩපිළිවෙලක් සකස් කරමින් සිටින බව අධිකරණ අමාත්‍ය අලිස්සා ප්‍රී මහතා පවසනවා. එය අද වැලිකඩ බන්ධනාගාරයේ නිරීක්ෂණ චාරිකාවකට සහභාගී වෙමින් මෙහිදී ලොහන් රත්වත්තේ රාජ්‍ය අමාත්‍යවරයාට අදාළ සිදුවීම සම්බන්ධයෙන්ද අමාත්‍යවරයා අදහස් පළ කළා. වැලිකඩ සහ අනුරාධපුර බන්ධනාගාර පරිශ්‍රයන්හි සිදු වූ සිද්ධීන් වලට චෝදනා එල්ල වූ රාජ්‍ය මාත්‍ය ලොහන් රත්වත්තේ මහතා සිය බන්ධනාගාර රාජ්‍ය මාත්‍යදුරෙන් පසුගියදා ඉල්ලා අස්වුණා. එම ඉල්ලා අස්වීම ප්‍රමාණවත් නොමැති බවටයි විපක්ෂයේ මන්ත්‍රීවරුන් මෙන්ම විවිධ පාර්ශවයන් දිගින් දිගටම චෝදනා කරන්නේ. ඔහුව අත්අඩංගුවට ගත යුතු බවද ඔවුන් පෙන්වා දෙනවා. ඔහුට එරෙහිව එල්ල වූ චෝදනා අතර ප්‍රධාන තැනක් ගත්තේ බීමතින් අනුරාධපුර බන්ධනාගාරයට ගොස් එහි සිටි දමිළ සිරකරුවන් පිටතටගෙන ගිනි අවියක් පෙන්වා තර්ජනය කිරීමයි. මේ සම්බන්ධයෙන් ලොහන් රත්වත්තේ රාජ්‍ය අමාත්‍යවරයා වගකීම බාරගත්තද සමහර මැති ඇමතිවරුන් එය සාධාරණීකරණය කිරීමට උත්සාහ දරන අවස්ථාද අප මීට පෙර වාර්තා කළා. ඇතැම් අමාත්‍යවරුන් මෙම සිදුවීම හෙළා දකින බවත් අවස්ථා කිහිපයකදීම ප්‍රකාශ කර සිටියා. මේ සම්බන්ධයෙන් පරීක්ෂණ පැවැත්වීමට විශ්‍රාමික විනිසුරුවරයෙකු පත් කිරීමට කටයුතු කරන බවයි අධිකරණ අමාත්‍ය ජනාධිපති නීතිඥ මොහමඩ් අලි සබ්රි මහතා ඊයේ පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළේ. මේ අතර අධිකරණ අමාත්‍යවරයා අද පෙරවරුවේ වැලිකඩ බන්ධනාගාරයේ නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. ඒ දින කිහිපයක සිට වැලිකඩ බන්ධනාගාරයේ වහලේ මත නැගී උපවාසයේ නිරතවන රැඳවියන් සම්බන්ධයෙන් සොයා බැලීම සඳහායි. අමාත්‍යවරයා පළමුවෙන් බන්ධනාගාර මූලස්ථාන නිලධාරීන් හමු වී ඇති අතර පසුව රැඳවියන් සමග සාකච්ඡා කර තිබෙනවා. අනතුරුව අමාත්‍යවරයා මාධ්‍යට අදහස් පළ කරමින් ලොහන් රත්වත්තේ රාජ්‍ය අමාත්‍යවරයාගේ සිදුවීම සහ උපවාසයේ නිරත වී සිටින බන්ධනාගාර රැඳවියන් පිළිබඳව ප්‍රකාශ කළා. නවාතිකරු ජනාධිපතිතුමත් එක්ක කතා කරලා විශේෂයෙන්ම අපේ සමාජයට හානියක් නොවන ආකාරයට යහපත් කල්ක්‍රියාවෙන් කටයුතු කරන ලද යම් අපරාධකරුවන් විසින් ඒ කරන ලද කාලයට සාපේක්ෂව අඩු කිරීමක් කරලා ඔවුන්ගේ සමාවේ ලිහිල් කිරීමක් ලබා දීමේ හැකියාවක් තියනවද? ඒ කියන්නේ එකපාරට මෙලියට යනවා කියන එක නෙවෙයි. ගත කරන කාලය අඩු කිරීමක් කරන්න පුළුවන් වෙයිද? අපි මේක දඬුවමක් ලෙස ලබා දෙනවට වැඩිය ඔවුන්ව යලි පුනරුත්ථාපනය කිරීමක් හැටියට අපිට මේක සලකා බලන්න පුළුවන්ද කියන එක මම දිගින් දිගටම කියපු එකක් තමයි. වරද කරපු මිනිස්සු රිපෙන්ට් කරන ඒ පිළිබඳව පසුතැවෙනව නම් ඔවුන් පුනරුත්ථාපනය වෙලා තියෙනව නම් ඒ කරන ලද පුනරුත්ථාපනයට සාපේක්ෂව ඔවුන් ගත කරන කාලයේ අඩුවක් සිදිය යුතුයි කියන එක සිද්ධාන්තයක් වශයෙන් මම හිතනවා අපි පිළිගන්නවා සියලු දෙනාම. ඉතින් ඒක ක්‍රියාත්මක කරනකොට සමාජයට හානියක් වෙන්නත් බෑ.
තිරකරුවන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරගැනීමෙන් සමාජයට හානියක් නොවන ආකාරයට යම් ක්‍රමවේදයක් හඳුන්වා දීම සම්බන්ධයෙන් අපි සාකච්ඡා කරමින් ඉන්නවා. එළියේ තාප්පේ විතරක් ගහලා හරියන්නේ නැහැ තිරකරුවන්ද මිනිස්සුයෝ කියන එක. ඒ මිනිස්සුයෝ කියන හැඟීම ඇතුව යම් ප්‍රාමාණාත්මක අඩුවීමක් සිදු විය යුතුයි කියලා අපි විශ්වාස කරනවා. ලෝහන රත්නත්තේ මහතා සම්බන්ධයෙන් රජයක් විදියට ඔබතුමාලා මේ යම් කිසි ක්‍රියාමාර්ගයකට එන්න බලාපොරොත්තුවක් තියෙනවද කොහොමද? අපි පරීක්ෂණ මණ්ඩලයක් පත් කරලා තියෙනවා කරන්නට. තීරණය ආවට පස්සේ අපේ පක්ෂයේ සහ රජයේ ජේෂ්ඨ නායකයෝ පිළිබඳව තීරණය කරනවා. විශ්‍රාමලත් විනිශ්චකාරතුමියෙක් විසින් පරීක්ෂණයක් පවත්වනවා. ඒකේ පරීක්ෂණයේ වාර්තාව ලැබුණම ඒ අනුව කටයුතු කිරීම සඳහා මට බලයක් නැහැ නේ. අජිත් නිවාඩ් කබ්‍රල් මහතා මහ බැංකු අධිපතිවරයා වශයෙන් පත් කිරීමට ගනු ලැබූ තීරණය බල රහිත කරන මෙන් ඉල්ලා සමගී ජනබලවේගයේ ශ්‍රේෂ්ඨාධිකරණයට මූලික අයිතිවාසිකම් පෙත්සම් දෙකක් ඉදිරිපත් කර තිබෙනවා. සමගි ජනබලවේගයේ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී රංජිත් මද්දුම බණ්ඩාර සහ එම පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රී මනුෂ නානායක්කාර යන මහත්වරුන් මෙම පෙත්සම් ඉදිරිපත් කළා. එහි වග උත්තරකරුවන් ලෙස ජනාධිපතිවරයා වෙනුවෙන් නීතිපතිවරයා මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ, මහබැංකු අධිපති අජිත් නිවාඩ් කබ්‍රාල්, ජනාධිපති ලේකම් පී.බී. ජයසුන්දර යන මහත්වරුන් සහ ශ්‍රී ලංකා මහබැංකුවේ මුදල් මණ්ඩලය නම් කර තිබෙනවා. පෙත්සම් කරුවන් කියා සිටින්නේ ශ්‍රී ලංකා මහබැංකුවේ නව අධිපතිවරයා වශයෙන් පත් කළ අජිත් නිවාඩ් කබ්‍රාල් මහතාට රාජ්‍ය මුදල් අවභාවිතය සම්බන්ධයෙන් චෝදනා එල්ල වී ඇති බවයි. ශ්‍රී ලංකා මහ බැංකුවේ බැඳුම් කර නිකුතුව පිළිබඳව සිදු කෙරුණු වෝහාරික විගණන පරීක්ෂණ වාර්තාව ශ්‍රේෂ්ඨාධිකරණයේ හමුවට කැඳවා විමර්ශනයක් සිදු කරන ලෙසද පෙත්සම් කරුවන් වැඩිදුරටත් ඉල්ලා සිටියා. අපේ රටේ ඉතිහාසයේ මහ බැංකුවට කවදාවත් දේශපාලඥයෙක් පත් කළා නැහැ. ස්වාධීන පුජ්‍යලයෙක් පත් කරන්නේ. අද ඉතිහාසයේ ප්‍රථම වරට දේශපාලඥයෙක් පත් කළා තියෙනවා. සමගි ජන බලවේගයේ විදියට අද අපි අධිකරණයට කරුණු ඉදිරිපත් කරා. ගරු අධිකරණයෙන් බලාපොරොත්තු වෙනවා මේ පිළිබඳව ඒ ගරු අධිකරණය ඉතාමත්ම සර්වසාධාරණ විසඳුම් ලබා දෙන අධිකරණයක් හැටියට අපිට මේ සඳහා ඉතාමත්ම හොඳ විසඳුමක් ලබා දෙන හැටියට. ශ්‍රී ලංකා ගුවන් හමුදා අංක 7 හෙලිකොප්ටර් යානා බලගනේ අද 27 වන සංවත්සරය සමරනු ලබනවා. මේ ඒ පිළිබඳව තබන සටහනක්. ශ්‍රී ලංකා ගුවන් හමුදා අංක 7 හෙලිකොප්ටර් බලගනිය 1994 වර්ෂයේ සැප්තැම්බර් මාස 23 වෙනි දින අංක 401 බලගනිය ලෙස ඇමරිකාවෙන් නිෂ්පාදිත බෙල් 212 සහ බෙල් 206 හෙලිකොප්ටර් යානා වලින් සමන්විතව සහනය සැනකින් යන්න උතුත පාට කරගනිමින් හිඟුරක්ගොඩ ගුවන් හමුදා මූලික කඳවුරේ ස්ථාපිත කරනු ලැබුවා. වෛද්‍යාධාර ප්‍රවාහනය ගිනිනිවීමේ කටයුතු ස්වාභාවික ආපදාවන්හිදී ආධාර මෙහෙයුම් ක්‍රියාත්මක කිරීම කැලෑ සහ සමුද්‍ර ගලවා ගැනීමේ මෙහෙයුම් උපයශීලී නිරීක්ෂණ මෙහෙයුම් ආදී සුවිශේෂී මෙහෙයුම් රාශියක් සඳහා සක්‍රීය දායකත්වය සපයනු ලබනවා. 2004 සුනාමි වියසනයේදී සහ 2017 වසරේ ඇති වූ හදිසි ගංවතුර ආපදාවන්හිදීද මෙම බලගණය විසින් සුවිශේෂී කාර්යභාරයක් ඉටු කරනු ලැබුවා. අභිමානවත් දේශයක් ගොඩනැගීම සඳහා වසර 27ක කාලයක් තුල අංක 7 හෙලිකොප්ටර් යානා බලගණයේ සමාජිකයින් මාතෘභූමියේ බහුමික අඛණ්ඩතාවය සුරකීම සඳහා තම ජීවිත පූජා කරමින් සිදු කළ අමිල මෙහෙවර ඇගීමට ලක් කරමින් 2019 වසරේ මාර්තු මාස 2 දින ජනාධිපති වර්ණේන්ද්‍ර පිදුම් ලැබුවා. ප්‍රධාන පුවත් විකාශය අවසන්. ඔබට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.